මේ කතාව හරියටම මින් අවුරුදු 31කට පෙර සිද්ධ වෙච්ච දෙයක් බව නම් ඉඳුරාම පවසන්න පුළුවන්. කවුද කෑ ගහනවා ඇහෙනවා. ටිකක් ගිහින් බලමුද? මා ප්‍රිය බිරිඳ ඉනෝකා එලෙස පවසන්නට වුණේ දිනක මහ රාත්‍රියේදී. එකම දරුවාගේ විදේශ අධ්‍යාපන කටයුතු වලට හදිසි මුදල් අවශ්‍යතාවයක් මත නගරපත දෙමහල් නිවස විකුණා ඉන් කිලෝමීටර් කීපයක් දුරින් කුඩා නිවසක් මිලටගෙන පදිංචි වී සති දෙකක් තුලදී ඉනෝකා එලෙස පැවසූ හතරවෙනි වතාවත් පෙර හැම වතාවකම ඇයගේ කීමට ඇහැරී වටපිට පරීක්ෂා කළත් කිසිම සිදුවීමක් හෝ හඬක් නොවුණු නිසාත් පාඩුවේ නිදාගන්න ඉනෝකා එසේ පවසා මා ඇයව සනසන්නට වුණා. පහුවදා ඈනුම් අරිමින් උදේ ආහාරය සූදානම් කරන ඇයව දුටු මා නිදා නොගෙන මනස්ගත කල්පනා කිරීම ගැන නෝකඩු කීවා. අනේ මන්දා කවුදෝ පිරිමි කෙනෙක් මරහඬ දෙනවා ජයේ. හීනෙන්ද හැබෑවටමද හිතා ගන්න බෑ. විලාප දෙනවා. ඉතින් නින්දක් කොහෙද? රතු වී ඇති දැස් පොඩි කරමින් එසේ පැවසූ ඇය දුටු මගේ සිත යම් දුකක් ඉපදුනේ ඇය ගුරුවරියක ලෙසත් මා අමාත්‍යංශ ලේකම්වරයෙකු ලෙසත් රැකියා කර සැප පහසුවට ජීවත් වීමට සාදාගත් නිවස විකුණනවාට තරයේම ඇය විරුද්ධ වුණත් එකම දරුවාගේ සතුට සහ ඉගෙනීම වෙනුවෙන් මා තනි තීරණයකට කටයුතු කර නිවස විකුණු නිසා ඉනෝකා යම් අමනාපයකින් පසුවනවා වැනි හැඟීමක් සිතට වද දෙන්නට වූ නිසාමයි. ඊටාම සාධාරණ මුදලකට ගත් නිවස වටා ඇති සාරවත් අඹ, කොස්, දෙල්, දෙහිගස් සහ කොළ පාට තනකොළ මුලදී අගය කළ ඉනෝකා පසුව ඒවා මගහැර නිවස තුලටම වී පොතක් පත්තරයක් කියවන්නට හුරුවන විටදී නිවසේ පදිංචි වී මාස 3 ඉක්ම වුණා පමණයි. දිනක මහරෑ අයියෝ එපා යන්න ඇරපල්ලා බේරගන්න කියලා කිසිවෙක් විලාප තබා කෑගසනවා ඇසුණු මම ගැස්සී ඇහැරුණා නොවේ බිය වී ඇහැරුණා. අසල සිටි ඉනෝකා තද නින්දේ පසුවන නිසා ඇයට නෑසෙනා ලෙස හෙමිහිට ගොස් විපරම් කළත් කිසිවෙකු හෝ කිසිම දෙයක් නැති තැන ආපසු ඇඳමත දිගා වුණත් කීප වතාවක් මගේ බිරිඳ පැවසූ කාගේදෝ කෑගැසීම උදව්විල්ලා හඬා වැටීම ප්‍රථම වතාවට ඇසුණු නිසා නොනිදාම ඉදිරි පැය කීපය ගෙවා දැමුවේ කිසිවක් තේරුම් ගන්නට නොහැකි නිසායි. පහුවදා එකම වර තම දෙපා හිරිවැටෙනා බවත් හිස කරකැවෙනා බවත් පැවසූ ඉනෝකා සමග මා පෞද්ගලික රෝහලක වෛද්‍යවරයෙක් මුණ ගැසුනේ මගේද හිස කැක්කුමට ප්‍රතිකාර ගැනීමේ අරමුණෙන්. කියන්න තරම් ලෙඩක් නං නෑ. එක් කෝකටත් මේ ටෙස්ට් ටික කරගන්නකෝ. ඔහු පැවසූ අයුරට සියලුම පරීක්ෂණ සිදු කළත් වයස්ගත වීමේදී මතුවන සාමාන්‍ය රෝගයක් හැර වෙන කිසිදු බරපතල ගැටලුවක් නොවුණු නිසා වේදනා නාශක පෙති කීපයකින් සැනසී නිවසට ආ අප දෙදෙනා සුපුරුදු ලෙස කාබී නින්දට වැටුණා. නමුත් සුපුරුදු ලෙසම පෙරදාමෙන් විලාපදී කෑගසන හඬ මගේ නින්ද බිඳ දැමීමට සමත් වුණත් බිරිඳ සැනසීමේ නිදියන අයුරු දුටු මා හඬ ආදෙස විපරමට නොගොස් නිදා ගැනීමට උත්සාහ කළත් නිවස වටා යම්කිසි බර දෙයක් ඇදීගෙන යන හඬ සහ බර ඇති යකඩ වැනි යමක් වැටෙන හඬ මා සිතේ යම්කිසි කලබලයක් ඇති කිරීමට සමත් වුණු නිසාම නිවස වටාවට විදුලි පහන් දැල්වා කීප වතාවක් බොහෝම පරිස්සමෙන් නිවස වටා ගමන් කළත් පියවි ඇසට පෙනෙනා කිසිදු දෙයක් නොමැති තැන
විඩාවට නිදන කාමරයට ගියත් අතපය අඹරවාගෙන ලේ පනිනා ලෙස දිව හපාගෙන ඉනෝකා දඟලමින් සිටින අයුරු දුටු මාහට දෙවියන් සිහි වුණා. හැකි ඉක්මනට ක්‍රියා කර ඇයව රෝහල්ගත කළ මා වාහනයෙන් නැවත නිවසට එන්නට පිටත් වුණේ බිරිඳට වමනා පෞද්ගලික බඩු බාහිරාදිය රැගෙන යන්නටයි. නිවසේ ගේට්ටුව ඉදිරියේ නැවතුණු මෝටර් සයිකලයක් මත වාඩි වී දුම් වැටියක් උරමින් සිටි තරුණයෙක් වාහන එළිය දුටු සැනින් සයිකලය පණ ගන්වා වේගයෙන් පිටව ගියේ සිතට කුතුහලයක් ඉදිරි කරමින්. මහත්තයා පරිස්සමට හැම තැනම හොරු කවුරුවත් නැති වෙලාව බලලා උන් ගෙට පැනලා සුද්දේ දානවා. අසල නිවසක තාප්පයෙන් හිස දැමූ අසල්වැසි මිනිස්සෙක් එසේ පැවසූ විට අප මේ පළාතට අලුතින් බවත් බිරිඳගේ හදිසි අසනීපය ගැනත් ඔහු හා මොහොතක් දොඩමළු වී ඕමනාදේ රැගෙන මා නැවතත් රෝහල වෙත පිටව ගියත් ඉනෝකා පරීක්ෂා කළ වෛද්‍යවරුන් පැවසුවේ ඇයට යලි කිසිම දිනක දෙපයින් නැගිටගත නොහැකි බවක්. ඇය දැන හඳුනාගත්තා සිට පෙම්වතෙක් සැමියෙක් ලෙස ඉතා අවංකව සිටි මා ඇය රෝහලෙන් නිවසට රැගෙන ආ දින සිට ඇයට සාත්තු සේවකයා වුණේ මැරිලා යනවනම් ඉතාම කැමති බවට ඇය මැසිවිලි නගන විටදී. දින කීපයක් ගෙවුණු තැන ඇය කිසිවෙකු සමග කතාබස් කරන්නට සිනාසෙන්නට හඬා වැටෙන්නට වුණේ මා පුදුම කරවමින්. තවත් පුදුමයට කාරණාව නම් ඇය නිවසට රැගෙන ආ දින සිට පෙර දින රාත්‍රීන් වල ඇසුණු උදව් ඉල්ලනා හඬ කෑගසනා හඬ සියල්ලම නැවතී යාමයි. දිනෙන් දින ඉනෝකගෙන් දිස්වෙන්නට උනේ මා කෙරෙහි නුරුස්නා බවක් සහ හුදකලාව සිටීමේ දැඩි ආශාවක්. තාත්තා ටිකක් තේරුම් ගන්න. අම්මගේ මානසික මට්ටම. එයාට පාඩුවේ ඉන්න අරින්න තාත්තා. දුරකථනයෙන් මාහා සම්බන්ධ වූ එකම දරුවා වූ නිශ්ශංක එලෙස පැවසුවත් පුරා වසර 35ක මාහා ඉනෝකා අතර තිබුණු බැඳීම දිනෙන් දින දුරස් වීම මාහටද විශාල පීඩනයක් වුණා. දිනක මහ රාත්‍රියේ කිසිවෙකු ඉකිගසා හඬනා හඬ ඇසී නැගිට සිටි මාදුටුවේ අසල සිටි බිරිඳ එතන නොමැති බවත් හඬ නොනැගෙනා ලෙස රහසේ සාලේ දෙසට ගිය මාදුටුවේ රෝදපුටුවේ ඉඳගෙන බිරිඳ කාවදෝ සනසනා බවක්. ඇයට ඉදිරියෙන් අමුතුම අඳුරු ඡායාවක් එසේ නැත්නම් පුද්ගල රූපයක් මැවී නොපෙනී යලිත් මැවී නොපෙනී යන අයුරු දුටු මම ඉනෝකා ඔයා කොහොමද මෙතනට ආවේ? කොහොමද ඇඳෙන් රෝදපුටුවට ආවේ? මා හඬින් ඇසුවේ සිතට උපන් දැඩි භීතිය නිසාමයි. ඒ සමගම අඳුරු ඡායාව නොපෙනී ගියත් කෝප සහගත ලෙස දත් මිටිකා මා දෙස බැලූ බිරිඳගේ දැස් දුටු විට වෙන කිසිදු කතාබහක් නොකරම රෝදපුටුව තල්ලු කරගෙන නිදන කාමරයට ආවත් ඔයාට ඕන නිදිනවා. ඇයි මට කරදර කරන්නේ? මට හිටිය තැන ඉන්න අරිනවා. මේ දැම්ම. එසේ කියා කෝපයෙන් වියරුවෙන් ඇය කෑ කසන්නට වූ විට අසල්වැසි නිවෙස්වලට ඇසේවි යන ලැජ්ජාව නිසා නැවතත් ඇයව සාලයේ සිටි තැනටම ගොස් තැබූ විට පුදුමාකාර ලෙස ඇය නිහඬ වීම සහ සතුටු වීම මා උමතු කරවීමට සමත් වුණා. ඇයගේ තනි නොතනියට මෙහෙකාර කාන්තාවක් තැබීමට කීප වතාවක් උත්සාහ කළත් පැමිණෙන කිසිම අයෙක් සතියක්වත් රැඳී නොසිටියේ ඉනෝක දැඩි ලෙස කෝපගෙන අතට හසුවන දේ රැගෙන ඔවුන්ට පහර දුන් නිසායි. ඉන් එක කාන්තාවක් මහත්තයා මේ නෝනට යකෙක් වැහිලා ඉන්නේ. රෑ එළි වෙනකම්ම ඌ එක කතා කරන්නේ අඬන්නේ. එවැනි බවක් මාගේ මුහුණටම පැවසුවා. මිස්ටර් ජයවර්ධන මිසිස් ජයවර්ධනගේ මානසික මට්ටම හදන්න වෙන බෙහෙත් නැහැ.
හදිසි අසනීප තත්ත්වයේ පිළිගන්න යාගේ මානසික මට්ටම ලෑස්ති නෑ. කාලයක් යනකොට හුරු වෙයි. බෙහෙත් බොන්න අකමැති නම් කෑමට බීමට කලම් කරලා දෙන්න. පවුලේ වෛද්‍යවරයා නොවේ. ඇය රැගෙන ගිය සෑම තැනදීම ලැබුණු එකම පිළිතුර එය වූ විට අකමැත්තෙන් හෝ හිත හදාගෙන ඇයට උවමනා පරිදි සිටීමට තීරණය කළත්, කෙතරම් නහවා පිරිසිදු කළත් ඇය කෙරෙන් දැනෙනා දැඩි ඌෂ්ණ අපුල ගඳ මා සිත තව තව විමසිලිමත් වූ විට දිනක රාත්‍රියේ ඉනෝකා කතා කරන අපැහැදිලි රුව තරමක් පැහැදිලි අයුරට දැක ගැනීමට මා සමත් වුණා. දැන් එකම පිහිට නොපෙනෙන දේ ගැන විශ්වාසයේ තැබීම බැව් හැඟී ගිය විට මා මිත්‍ර කලාප නිලධාරියෙකුගේ පිහිටපතා විස්තර පැවසූ විට ඔහු පැවසූ දිනක ඉනෝකාගේ තදබල අකමැත්ත මත ඇයව ඔසවා වාහනයට දමාගෙන කොළඹ සිට ඉතා දුර බැහැරක සිටි මිතුරා සොයා ගියා. ඉන්පසු ඔහුවත් නංවාගෙන ගිය ගමන අදාළ ස්ථානයට ළඟා වන විට සවස 3 පමණ වී තිබුණත් ජයවර්ධන බය නැතුව ඉන්නකෝ, වෙද මහත්තයා ගෙදර හිටියොත් බය වෙන්න දෙයක් නෑ කියලා පැවසූ මා මිත්‍ර සුසිල්ගේ වචන සිතට මහත් සැනසෙල්ලක් වූ අතරම ඉනෝකගේ ඉරියව් කිසියම් අයුරක කලබල ගතියක් දකින්නට ලැබෙනා විටදී මාගේ පුත්‍රයාට වැඩි වසර කිහිපයක් පමණ වැඩිමල් බව කිය හැකි තරුණයෙක් පැමිණ මා බිරිඳ ඉනෝකා රඳවා සිටි ආසනයට එබී බලා මහත්තයලා එහෙනම් බැහැලා ගමුකෝ බලන්න නෝනවත් රෝදපුටුවටම දාලා. එසේ පැවසූ විට වාහන ටිකියේ ඇති රෝදපුටුව ගැන ඔහු කෙසේ දන්නේද? රෝගියා මා බිරිඳම බැව් ඔහු කෙසේ දන්නේද යන වග මා සුසිල්ගෙන් විමසන්නට වූ විට ඔහු ඒ ගැන කිසිදු සඳහනක් තරුණයා සමග කතාබස් නොකළ බවත්, ඒ තරුණයා අප සොයා ආ බණ්ඩාර නම් වෙද මහතා බවත් පවසා සිටින්නට වුණා. ඔසවා රෝදපුටුවට දැමූ බිරිඳ හොර රහසේ දත් විකන්නට වූ හඬ ඇසුණු වෙද මහතා, මොකෝ මේ තරහ ගිහින්? එහෙම තරහ පිරිමහන්න කවුද කාටද වැරදි කළේ? කෝ බලමු. එසේ පවසා ඉනෝකගේ අත අල්ලා බලා ඇස්යට පරීක්ෂා කර බලා, මහත්තයලා අලුත් තැනක පදිංචි වුණාද? හිටි ගමන් ගත්ත තැනක, නොදන්න පළාතක. එසේ ඇසූ විට දැස් උඩ ඉන්දුවා මා ඒ සියලුම ප්‍රශ්නවලට ගිරව කුසේ පිළිතුරු ලබා දුන් විට අසල තිබූ තැටියකින් බුලත් කොලයක් ගෙන එය පිරිමැද යාන්තමින් මතුරා බුලත් කොලේ සහිත අත ඉනෝකාගේ ඉස් මුදුන මත තැබුවේ දැඩි මුණ්ඩ දෙවියන් එක්ක සෙල්ලන් නැතුව කියමු මේ මොකද කියලා ඔහු පැවසූ විට මගේ බිරිඳ ගැහෙන්න දඟලන්නට වුණේ කට තද කර හපා කමින්. ඉන්පසු ඇය හිස පහතට හරවාගෙන ඉන්නට වුණේ හිස වෙන් වී ගිය ලෙසට. යලිත් වතාවක් වේද මහතා පෙර ලෙසම කළත් ඉනෝකත් ඒ අයුරටම සිටියා හැර අන් කිසිදු ප්‍රතිචාරයක් නැති තැන මහත්තයලා අද පුළුවන් විදියට මෙහි නැවතුනොත් පුළුවන් හෙට උදේම මගෙත් එක්කම යන්න. ඒ ගෙදරට යනකම් මෙයා කතා කරන්නේ නැහැ. එසේ පැවසූ ඔහු හැකි උපරිම ආකාරයට ආගන්තුක සත්කාර කිරීමට තරම් ගුණගරුක වුණා. පසුදා අපට පොරොන්දු වූ ලෙසට ඔහු සහ තවත් අයෙක් අප සමග පැමිණියේ අතරමඟ නවතා ඔවුන්ට උවමනා යම් යම් බඩු බාහිරාදියත් රැගෙනයි. මැරුණාසේ එකම ඉරියව්වට පැමිණි ඉනෝකා වාහනය ගේට්ටුවෙන් ඇතුල් කළ සැනින් තනියම කියවන්න සිනාසෙන්නට වූ අයුරුදුටු වෙද මහතා, ඔය කතා බහ කරන්නේ හරිම ලස්සනට, බලමුකෝ මොකද වුනේ කියලා. එසේ පවසා ඇයව නිවසේ සුපුරුදු තැන තබනා ලෙස මාහට පැවසුවේ ඔවුන්ට උවමනාදේ සූදානම් කරගනිමින්. දන්නා හැම විද්‍යාවක් පසුපසම දුවගොස්
හති වැටී සිටි මා නොදන්නා අවිද්‍යාව ගැන අල්පයක තරම් විශ්වාසයකින් බලා සිටින්නට වුණා. පුරුදු අයුරට ඉනෝක අසලින් අධික කුණු ගඳක් දැනෙන්නට වුණේ ඇයගේ ගෙල පහළට කඩා හලමින්. දැන් කියමුකෝ කවුද මේ? මොකද උනේ? මොනවත් දන්නේ නැතුව කිසිම උදව්වක් කරන්න බෑ. දිගු වේවැලක් පමණක් තබාගෙන වෙද මහතා විමසන්නට වුණේ බොහොම නිවුන ස්වරයකින්. ඉනෝක කිසිදු ප්‍රතිචාරයක් නොදක්වනා තැනදී වේවැලට මතුරා එය ඉනෝකාගේ හිස් මුදුන මත තබා දැන් ඇති මේ විදිහට හොඳින් අහන අවසාන වතාව. එසේ පැවසූ විට යන්තමටවත් ඔසවාගත නොහැකිව තිබූ වම් මත ඉහළට එසවූ මා බිරිඳ ඉනෝකා යටි ගිරියෙන් කෑගසා හඬන්නට වුණේ. උඹත් ආවේ මාව මරන්නද? කීපන් මාව මරන්නද? අයියෝ මගේ අත. අනේ මගේ කකුල. ඒ වයිදෙනවා. මගේ බෙල්ල. මේ බලපන්. ඒවලේ කලනවා. බලපන් මගේ ඔළුව බිමට වැටෙන්නයි යන්නේ. අයියෝ මාව බේරගනින්. එසේ කෑ ගැසුවා පමණක් නොවේ. රෝද පුටුව හොලවමින් ගැහෙන්නට වුණේ මා තව බිය ගන්වමින්. ඇය කෑගසා හඬනා ඒ විලාපය පෙර ඇසී ඇති බව සිහි වූ විගස මා ඒ ගැන වෙද මහතාව දැනුවත් කළා. ඒ වචන ඇසුණු ඔහු මා හා සිනාසී හැඟවූයේ ඒ ගැන ඔහු දන්නා බවත් නිහඬව බලා සිටිනා ලෙසත් වූ විට මා සුසිල්ගේ මුහුණ බැලුවේ කිසිවක් තේරුම් ගත නොහැකිවයි. මා අසා ඇති හෝ දැක තිබූ ගුරුකම් කිසිවක් නොකළ වෙද මහතා අත තිබූ වේවැල සමග ඉනෝකා ඉදිරියේ සිටගෙන හෙමිහිට මතුරන්නට වුණා. ඔහුගේ ගෝලයා යම් දියර වර්ගයක් ඉනෝකා වටා ඉසින්නට වූ විට ඉනෝකා හිස ඔසවා කෑ ගසන්නට වුණේ මැතිරීම් නවතන ලෙසටයි. එවිට වෙද මහතා පවසන්නට වුණේ එසේ කිරීමට නම් අසනාදේට පිළිතුරු දෙන ලෙසටත් අසරණ ඉනෝකාගේ ශරීරයෙන් ඉවතට එන ලෙස පවසා සිතාගත නොහැකි වේගයට ඉනෝකාව ඇද රෝද පුටුවෙන් ඉවතටගත් වෙද මහතා ඇය මා වෙත බාර දුන්නත් තව කිසිවෙකු රෝද පුටුවේ ඉඳගෙන සිටින අයුරු දැක ගන්නට හැකි වුණා. හිසක් නැති පුද්ගලයෙක්, අතපය නැති කෙනෙක්. ස්ථිර වශයෙන්ම මස් ගොඩක් පමණක් එහි දකින්නට හැකි වූ මා ක්ලාන්ත නොවී 99ට සිටගෙන සිටින්නට උත්සාහ කළේ වාරුවක් නැති ඉනෝකව එතනම බිම දිගා කරවමින්. පෙර රාත්‍රීන් වල මා බිරිඳ ඉදිරියේ සිටගෙන සිටි ඝන කළු පැහැති ඡායාව දැන් ඊටාම පැහැදිලිව රෝද පුටුවේ සිටින අතර බණ්ඩාර වෙද මහතා ඒ සමග කතා බස් කරන්නට වුණේ. අවුරුදු ගාණක් බලා හිටියා කියලා තව කාගේවත් ශරීර අඩපණ කරලා ලෙඩ කරලා වද දෙන එක මැරෙන තත්වයටම පත් කරවන එක මාරම අසාධාරණයක් නේ. එහෙම කළාම තමන් කවදාවත් මෙතනින් ගැලවෙන්නේ නෑනේ. පැහැදිලිව මට කීවනම් මොකද්ද උනේ? කොතනද ඉන්නේ කියලා. පුළුවන් උදව්වක් කරන්න මං උත්සාහ ගන්නම්. එහෙම කියලා උනාට ඡායාව පැත්තෙන් මාහට නම් ඇහෙන්නේ රැහැයියෙක් වගේ අමුතුම සතෙක් සැරෙන් සැරේ ශබ්ද කරනවා වගේ හඬක්. නමුත් වෙද මහත්තයා හිස හොලවන්නේ පිළිතුරු දෙන්නේ ඒ ශබ්ද මනවින් තේරුම් ගන්න අයුරින්. ඉන්පසු මා දෙසට හැරුණු ඔහු මහත්තයා මේ දැම්ම නෝනව ගෙනihin වෙන තැනක තබන්න ඕන. ඉස්පිරිතාලෙක නම් වඩාත් හොඳයි. ඉන් පස්සේ මහත්තයා පුළුවන් ඉක්මනට ආපහු එන්න ඕන. එසේ පැවසූ විට සුසිල් සමග එකතු වී බිරිඳව වාහනයට දමාගෙන නගරයේ ඇති පෞද්ගලික රෝහලක නැවැත්තුවේ ඇය ක්ලාන්ත වූ බව පවසමින්. ඉන්පසු මා නැවතත් වේගයෙන් වාහනේ නිවස වෙත පදවාගෙන ආවත්
අතර මගකදී එහි යම්කිසි තිරිංග තදවීමක් වැනි යමක් සිදු වුණේ සිත භීතියට පත් කරවමින්වත් යලි යලිත් උත්සාහ කිරීමෙන් එය යථා තත්වයටගෙන නිවස වෙත ආ විට අතරමඟදී මහත්තයාට කවුරු හරි කතා කරාද? එහෙම නැත්තම් හිටි හැටියේ නතර වෙන්න හේතුවක් ආවද? නිවස තුලට ඇතුල් වෙන විටම වෙද මහතා ඇසූ විට එන අතරමඟදී සිදු වූ දේ මා මුල සිට අගට පැහැදිලි කරේ බලා සිටියාසේ ඔහු ඒ බව දැනගත් අයුරු ගැන විස්මය පළ කරමින් අමනුෂ්‍යයෝ වැඩ කරන විදිහක් තියෙනවා මහත්තයා. ඉන් සමහරක් ඉන්නවා කාටවත් කියාගන්න බැරි දෙයක් කියලා ඒ දුකෙන් ගැලවෙන්න. ආත්මයෙන් නිදහස් වෙන්න උත්සාහ කරන කොටසක්. එසේ කියපු වෙද මහත්තයා මහත්තයලා මූණ දීලා ඉන්නේ ඒ වගේ දෙයක් කියන්න උත්සාහ කරන කෙනෙකුට. ඒත් නෝනාගේ උප්පත්ති කර්මය අනුව ග්‍රහචාරය නීචයි. ඉතින් නීච ග්‍රහචාරයකට අර විදිහේ අමනුෂ්‍ය ආත්මයක් ආවහම අමතක වෙනවා තමන් කරන්න ආපු දේ. එහෙම අමතක වෙන්න ඉනෝ කනෝන දිරනවා, ලෙඩ වෙනවා. එහෙම කියලා බොහෝම ලස්සනට පැහැදිලි කරන්න උනේ බුලත් අතක්ගෙන එය මා අතට තබා එතනින් 9 වෙනි කොළයගෙන ඔහු අතට දෙන ලෙස පවසමින්. ඉන්පසු ඔහු විමසන්නට වුණේ අප ගේට්ටුවට විරුද්ධ පස නිවස ගැනත් එහි නිවසියන් ගැනත් වූ විට ඒක මේ පාළු ගෙයක්. දොරවල් ජනෙල් දීරලා ගරා වැටිලා. අවුරුදු ගානකින් කිසිම කෙනෙක් පදිංචි වෙලා ඉඳලා නැහැ වෙද මහත්තයා. මා වෙනුවට සුසිල් පිළිතුරු බැන්දා. එතකොට ජයවර්ධන මහත්තයා නෝනාගේ කකුල් පණ නැහැ කියලා ඉස්පිරිතාලේ නවත්තලා ආපු දවසේ ඒ ගෙදර කෙනෙක් හිටියේ නැද්ද? දෙවියනේ, ඔහු විමසන්නේ සත්‍යක්. එදා තාප්පෙන් එහා පස සිට කිසිවෙකු මා සමග කතා කළ බවත් වාහන එළිය සමගම එතන නවතා තිබූ යතුරු පැටියක් හැකි වේගයෙන් අතුරුදහන් වූ බවත් චිත්‍රයක්සේ මනසේ මැවෙන්නට වූ විට දෝතින්ම හිස බදාගත් මා අසල පුටුවක ඉඳගත්තේ සිදු වෙනා හෝ සිදු වූ දේ සත්‍ය සහ අසත්‍ය බව වටහා ගත නොහැකිවයි. අසලට ආ වෙද මහතා මාගේ හිසට යම් තෙල් වර්ගයක් ආලේප කරන්නට වුණේ යම් කිසි නොතේරෙන වචන කීපයක් හිමිහිට කොඳුරමින්. තප්පර කීපයක් ගෙවෙන්න ඇති. අයියෝ මාව බේරගන්න. මාව මරන්න එපා අයියෝ, මගේ බෙල්ල. එසේ කියා මා අසලම සිටි අයෙක් විලාප දෙන්නට වූයෙත් එකවරම මාගේ අතින් නැද වෙද මහත්තයා මා පිටුපසට ගන්නට වූයෙත් පුදුමාකාර වේගකින්. ඒ සමගම අත තබාගෙන සිටි වේවැලට යමක් මතුරා දැන් ඇති. දැන් කාගේවත් ශරීරවලට රින්ගන්න වද දෙන්න බෑ. ඇත්ත කියලා ඉමු. එසේ කියා වේගෙන් පහරක් එල්ල කළ විට කන් බිහිරි කරවනා තරමට අයෙක් විලාප දෙන්න සහ හඬා වැටෙන්නට වුණේ Tamanට පිහිටවන ලෙස පවසමින්. මුළු නිවස පුරාම දැඩි ලේ ගඳක් පුස් ගඳක් දැනෙනා විට අපහැදිලි හිසසුන් ශරීරය ඊටාම පැහැදිලිව පෙනෙන්නට වූ විට සුසිල් බිය වී මා සමග පියවර කීපයක් පිටුපසට වත් අත ඇති වේවැල පමණක් තබාගෙන හිස කෙලින් ඔසවාගෙන බණ්ඩාර වෙද මහතා බලා සිටින්නට වුණේ කිසිදු චකිතයකින් තොරවයි. පෙර ඇසුණු අසාමාන්‍ය ශබ්දය වෙනුවට දැන් ඊටා පැහැදිලි ගොරෝසු කටහඬකින් උදව් ඉල්ලා හඬා වැටෙන්නට වූ අමනුෂ්‍යයා තමන්ව මරා දැමූ බවත් පාළු ගෙදර කෙළවරක තමන්ව වල දැමූ බවත් පවසා විලාප තබන්නට වුණා. ඉතින් එහෙම වුණාම මොකද මේ ගෙදර ගෑනු ශරීරයට ආවේ? ඒ හේතුව මොකද්ද? එසේ කියා වෙද මහතා විමසන්නට වූ විට මින් අවුරුදු 13කට පෙර මේ නිවසේ සිටි තරුණියක් සහ තමන් අතර ඇති වූ සම්බන්ධයක් නිසා තමන්ව ඝාතනය වූ බවත් ඝාතකයින් පැමිණියේ යතුරු පැදියකින් බවත් පැවසූ විට පෙන්නමුකෝ බලන්න තමන්ව හංගලා ඉන්න තැන. එසේ අනකර යමකු අතින් අල්ලාගෙන යන වාසේ ගිය බණ්ඩාර වෙද මහත්තයා මා පෙර සඳහන් කළ
විශාල පාළු නිවසේ කඩා වැටි ඇති දොරපළුවක් අස්සෙන් ඉදිරියට ගියේ ඔහුගේ ගෝලයා විදුලි පන්තමකින් ආලෝකය ලබා දෙන විටදී. ඔහුගේ ගමන ඒ නිවසේ එක තැනක නතර කළ විට දකින්නට හැකි වුණේ වට පිටාවම වල් බිහිවෙන්නවත් එක තැනක කටු සිමෙන්තිය එලෙසම පවතිනා බවක්. මහත්තයලට ඕමනා නම් අල්ලලා බලන්න හැකි මෙතන මේ බිම. එසේ කියා වෙද මහත්තයා පැවසූ විට සැබෑවක් අමුතුම රස්නයක් එතන දැනෙන්නට වූයේ ඇඟිලි තුඩු යම් කිසි දැවිල්ලකට ලක් කරවමින්. මහා গুপ্ত යමක් අප වටා කරකැවෙමින් දෝෂාරෝපණය කරනවා. චෝදනා කර හඬා වැටෙනවා වැනි යම් කිසි අමුතුම හැඟීමකින් හිස පිරවෙනවා වාගෙම තද බල ලෙස හිස කකියන්නට වූ විට උගුර දැවිල්ලගෙන ඇති වූ වියලි කැස්ස පිට කරමින් මා ඒ ස්ථානයෙන් හැකි ඉක්මනට පිට වී හති අරින්නට වුණේ ජීවිතයේ මින් පෙර කිසිම දිනක සිදු නොවූ සිදුවීම් මාලාවක් ඇති වූ අධික පීඩනය නිසායි. මට මහත්තයාගේ නෝනව සනීප කරලා දෙන්න පුළුවන්. ඒත් මට මරලා හංගපු මිනිහක් ගොඩ දාලා නීතියට පිටින් යන්න බෑ. ඉතින් මහත්තයාට සිද්ධ වෙනවා රහසේ යම්කිසි දෙයක් කරන්න. ඒකට මං සති දෙකක කාලයක් දෙන්නම්. ඒ සති දෙක නෝන රෝහලේම තියාගන්න උමනයි. නීතියෙන් ගොඩගත්තම් පහු කාටවත් නොපෙනෙන්න එතනින් පස් ටිකක් අරන් මහත්තයා මාව මුණ ගැහෙන්න එන්න ඕනා. බණ්ඩාර වෙද මහත්තයා පැවසූ අයුරටම ක්‍රියාත්මක වීමට අදිටන් කරගත් මා සහ සුසිල් පහුවදා උදේම නිර්නාමික දුරකථන පණිවිඩයක් මගින් අදාළ පොලිස් වසමේ ඉහළ නිලධාරියෙක් සම්බන්ධ කර පැවසුවේ ඝාතනය කර වලතමා ඇති මිනිසෙකු සම්බන්ධවයි. එවැනි පණිවිඩවලදී මන්දගාමීව ක්‍රියා කරන නීතිය එදින සවස සිටම කඩිගුලක්සේ ක්‍රියා කරන්නත් තවත් දිනකට පසුව අදාළ නිවසේ බිම හාරන්නත් වූ විට එතන එක් රැස් වූ සෙනග අතර සිට මාහා සුසිල්ද සත්‍ය බලා ගැනීමට නොයිවසිල්ලෙන් පසු වුණා. වැඩි වේලාවක් නොගොස්ම පස් යට තිබූ ඇට කැපිලි හිස් කබලක් එකින් එක ගොඩටගෙන පරිස්සමෙන් බිම ඇතිරූ නිලධාරීන් තමන්ට ලැබුණු නිර්නාමික ඇමතුමේ සත්‍ය ඇස් පනා පිටම දකින්නට වුණේ මාහා සුසිල්වත් පුදුමයෙන් පුදුමයට පත් කරවමින්. එදිනම සවස බණ්ඩාර වෙද මහතා සොයාගෙන ගිය අප සියල්ලම ඔහු හා පැවසුවේ දැන් සියල්ලක්ම අවසන් බව සිතමින්. නෑ මහත්තයා, තව වැඩක් ඉතුරුයි. මහත්තයා යන්න ඕන මම මේ දෙන ලිපිනේට. ඒ ගිහින් මේ පස් ටික එතනට දාන්න ඕන. මතක ඇතුව අහන්න ඕන සුරනිමලකෝ කියලා. ඒ මිනිස්සු උත්තර දේවි. ඊට පස්සේ මහත්තයලා ඉක්මන් කරලා එතනින් එන්න ඕන. ඒ ඇවිත් සුළු වේලාවකින් මහත්තයලව ඒ ගෙදර මිනිස්සුන්ට අමතකයි. ඊට පස්සේ ඉතිරි ටික ඉබේම සිද්ධ වෙයි. බණ්ඩාරගේ වැඩ කටයුතු ඊටාම গুপ্ত වුවත් ඒවා හරි හැටි ක්‍රියාත්මක වන බව දෑසින්ම දුටුමා සුසිල් සමග හම්බන්තොට මිරිච්චවිල එක්තරා නිවසකට යන විට පහුවදාටත් එළිය වී පැය ගාණක් ගෙවී ගොස් තිබුණා. දෙතුන් වරක් රථයේ නලාව ශබ්ද කළ විට මැදි වයසේ කාන්තාවක් සහ වයෝවෘද්ධ පිරිමියෙක් පිටතට ආ විට මේ සුරනිමලගේ ගෙදර නේද? කෝයා නැද්ද? මා එසේ අසනා විටදී සුසිල් රහසේම පස් ටික අසල මිදුලට හැලුවේ නිවසියන්ට නොපෙනෙන ලෙසයි. තරමක කුකුසකින් යුතුව මූණෙන් මූණ බලාගත් කාන්තාව සහ වයසක මිනිසා සුරනිමල කියන්නේ මගේ අයියා. දැන් අවුරුදු ගාණක් ආගියතක් නෑ. මහත්තයලා කවුද? ඇය පවසනා විටදී අප වෙද මහතා කියූ අයුරට ක්‍රියාත්මක වී ඔවුන්ට කිසිදු පිළිතුරක් ලබා නොදී එන්නට ආවේ හිතට ලත මහත් අස්වැසිල්ලක්ද සමගයි.
එතකොට මැරුණු කෙනාට කෝ සාධාරණයක්. කවුද යව මැරුවේ? සුරනිමල පෙම්බැදි තරුණිය. ඇයට කුමක් සිදු වුණාද? එවැනි දහසකුත් ප්‍රශ්න මා වෙද මහත්තයාගෙන් විමසන්නට වුවත් මම වෙදදුරෙක්. නැතුව රහස් පරීක්ෂක කෙනෙක් නෙවෙයි. සුරනිමලට මොකද වුනේ? ඇයි එහෙම වුනේ? කවුද එහෙම කළේ කියලා මට හොයන්න උවමනාවක් නැහැ. ආත්මය මගෙන් ඉල්ලුවේ උදව්ව මම කළා. ලේ බැඳීම ඇති අයව අන්තිම වතාවට බලාගන්න උදව් කළා. එයා දැන් මහත්තයාගේ නෝනට දුක කියන්න බලපෑම් කරන්න එන්නේ නැහැ. පුළුවන් නම් මහත්තයාගේ ගේ මාරු කරන්න. තව 3 මාසෙන් මහත්තයාගේ නෝන ආපහු දෙපයින් ඇවිදිනවා. මට ඒක දිවුරලා කියන්න පුළුවන්. ජීවිතේ මා ඇසූ ඒ සැනසිලිදායකම වචන එසේ ඇසුණු විට ඉනු කඳුළු පිටාත්ලෙන් පිස දමා බණ්ඩාර වෙද මහතාගේ දෝතමගෙන නලලත් තබා දන්නා අයුරට ඔහුට පින් දෙන්නට වුණේ සුසිල් මගේ උරහිස මෘදුව පිරිමදිනා විටදී. උසස් ලෙස විභාග සමත් වී උපාධිගෙන හොඳ උසස් රැකියාවක නියුතු වී සිටි මා බණ්ඩාර ඉදිරියේ ප්‍රාථමික දැනුමක් නැති පුද්ගලයෙක් බව මාහට ඉඳුරාම කියන්නට පුළුවන්. ඉන් මාස 3කට පසු ඔහු පැවසූ අයුරටම මා බිරිඳ ඉනෝකා දෙපයින් ඇවිද දිනෙන් දින සාමාන්‍ය තත්ත්වයට පත් වෙන්නට වුණා. අමිහිරි අත්දැකීම් රාශියකට මඟ පෑදූ නිවස විකුණා දමා අගනුවරට ආසන්නයේම කුඩා ඇනෙක්සියක පදිංචියට ආ අපි සතුටින් දින ගෙවන්නට වුණෙත් අමිහිරි මතක අමතක කර දමමින්. වසර 14ක් වැළලී ගිය අපරාධයක සුල මුල හෙළි කරගනි. දවසක් උදේ ජාතික පුවත්පතක විශාල අකුරෙන් පළවී තිබූ එම ලිපිය මා සුසිල්ව සොයා යාමටත් ඉන්පසු අප දෙදෙනාම බණ්ඩාර වෙද මහතා සොයා යාමටත් මග පෑදූ විට ඔව් සුරනිමලට සාධාරණයක් වෙන්න ඇති. නීතිය හරියට දන්න සාධාරණ නිලධාරියෙක් වැඩේ හරියටම කරන්න ඇති. එසේ පවසා සැනසුම් සුසුමක් පිට කළ වෙද මහතා කිසිම දිනක මනුස්ස වේශයෙන් නොදුටු සුරනිමලට පින් දෙන්නට වුණා.